ඔව් ඊයේ නාමල් රාජපක්ෂ මන්ත්‍රීවරයා කියනවා ඔබතුමාගෙන්ම එතුමාගේ පියාව නිදහස් කරගන්න. බලන්න මොකද වෙන්නේ කියලා. තාත්තලා පුතාලට. නෑ එහෙම පියා විතරක් නෑ අම්මා නිදහස් වෙන්නෙත් නැති මං කියන්නේ. හරිද? නෑ එතුමා එහෙම කියන්නේ මොකක් හරි විශ්වාස කියන්නේ. බලන්න. බලන් ඉන්නකෝ. එයාත් ජීවත් වෙනවා මමත් ජීවත් වෙනවා. ඔබත් ජීවත් වෙනවා. මේ රටට කරලා තියෙන අපරාධ සමහර කියන්නේ ලැජ්ජයි. හරි. ඒ අද කතා කරන්නේ නෙමෙයි. මහජනගේ ධනෙ කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරලා. උතුරු මැද මහ ඇමතිවරයා අධිකරණයට යොමු කරපු වෙලාවේදී නෑනා සහ මස්සිනා ඔහුගේ නීතිඥ කණ්ඩායම ඉල්ලා හිටියා ඔහුට ලිහිල් දඬුවම දෙන්න කියලා. ඒ වෙලාවේ අධිකරණයේ හිටපු විනිශ්චයකාරතුමා කිව්වා මේ වචන නොවුනත් පහුගිය කාලේ අපේ රටේ ජනතාව විශාල දුකට පත් වුණා. බෙහෙත් නැති වෙන තත්ත්වයක. ජනතාව පීඩාවට පත් වුණා. ඒ මේ වාගේ ප්‍රතිඵල ඒ නිසා මේවට ලිහිල් දඬුවම් නෙවෙයි ලබා දී යුතු උපරිම දඬුවම දෙන්න ඕන කියලා ලක්ෂ 28 අවුරුදු 16ක් හිරියරි. ඒක තමයි ඇත්ත. මේ රටේ කිසිදු පුරවැසියෙක් විඳින්න ඕන නැති වේදනාව, දරන්න ඕන නැති පීඩාව දැරුවා මේ ආර්ථික අපරාධ නිසා. ඒක පොලිම් වල මිනිස්සු මැරුණා මොකක් නිසාද? පොලිම් වල මිනිහෙක් මැරෙන්නේ එයා කරපු වැරද්දක් නෑ, මේ පාලකයන් කරපු වැරද්ද. නිසා ඒකට සාධාරණ ඉටු විය යුතුයි. ඒක කිසිවෙක් බිය ගැන්වීම, කිසිවෙකින් පළි ගැන්වීම නෙවෙයි, සමාජ යුක්තිය ඉටු කරන්න ඕන මේ රට.